අයිබෝන් පසුගේ සතියේ ආයෝජකයන්ට විශේෂ වටිනකම් තියෙන එකිනෙකට සම්බන්ධ සිදුවීම් දෙකක් වුණා. ඇත්තට මේක උපාය මාර්ගික ආයෝජකයන්ට ඉතා විශේෂ එකක් වෙනවා වගේම මේ සිදුවීමෙන් ශ්‍රී ලංකාවේ ස්ටොක් මාකට් එක හොල්මන් වුණා කිව්වොත් මං හරි. හොල්මන් වෙන්න ප්‍රධාන හේතුව තමා ධම්මික පෙරේරා මේකට සම්බන්ධ වෙච්ච එක. ටොප් පර්ෆෝමන්ස් එකේ තියෙන බැංකින් සෙක්ටර් එකේ කමර්ෂල් බැංක් ස්ටොක් විකුණලා ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් සෙක්ටර් එකේ තියෙන හරිස් චන්ද්‍ර මිල්ස් එකේ කොටස් මිලදී ගන්නවා. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා ටොප් පර්ෆෝමන්ස් වල තියෙන කොටස් විකුණලා ඇයි මේ ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් සෙක්ටර් එකට මාරුනේ කියන එක ගැන. මේකට උපාය මාර්ගික කරුණු කීපයක් බලපෑවා. ඉතින් ඒ සම්බන්ධයෙන් අද අපි වීඩියෝ එකෙන් කතා කරනවා. වීඩියෝ එකට යන්න කලින් වෙනදා වගේම අදරින් ඉල්ලනවා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම notification bell එක on කරලා තියාගන්න කියලා. අපි වීඩියෝ එකක් දාපුවාම ඉක්මනින්ම ඔයාලා ගාවට ගෙන්න ගන්න. හරි. අපි යමු එහෙනම් අපේ වීඩියෝ එකට. සතියේ ධම්මික පෙරේරා බැංකින් සෙක්ටර් එකේ ටොප් පර්ෆෝමර් කෙනෙක් වෙන කමර්ෂල් බැංකුවේ කොටස් බිලියන 26කට වැඩි ප්‍රමාණයක් රුපියල් බිලියන 5.5කට විකුණනවා. ඉතින් මේ රුපියල් බිලියන කිව්වම ඔයාලට පැටලෙන නිසා මම ඒක කියන්නම් රුපියල් කෝටි 550ට වඩා වැඩි මුදලක් ලබා ගන්නවා. විශේෂම දේ තමා මේක පැනික් සෙලින් එකක් නෙවෙයි. ඉතින් පැනික් සෙලින් ගැන ඔයාලා දන්නේ නැත්නම් මම මේ ස්ක්‍රීන් එකේ දාන වීඩියෝ එක ගිහිල්ලා බලන්න කියන ගමන්ම ඔයාලට සරල අදහසක් මේ පැනික් සෙලින් ගැන ගන්න පුළුවන්. මේ කොටස් විකිණීම උපාය මාර්ගික පසුබැසීමක් වගේම වෙනත් විශේෂ ආයෝජන අවස්ථාවකට මුදල් ආයෝජන කිරීම සඳහා හෝ අවශ්‍ය අර මුදල් සපයා ගැනීමට ගත්ත පියවරක් කියලා අපිට කියන්න පුළුවන්. දැනටමත් මේ ධම්මික පෙරේරාගේ ඉන්වෙස්ට්මන්ට් පෝර්ට්ෆෝලියෝ එකේ බැංකින් සෙක්ටර් එකේ සම්පත් බැංකුව, පැන් ඒෂියා බැංකුව වගේ ප්‍රධාන බැංකු පද්ධති වල ආයෝජන තියෙනවා. කමර්ෂල් බැංකුවේ රිලීස් එකට අදාළව පැහැදිලි හේතුවක් කියන්න බැරි වුණත් අපිට හිතන්න පුළුවන් කමර්ෂල් බැංකුව තමා ඒ වෙලාවේ කැප කරන්න තිබ්බ හොඳම විසඳුම හා අවශ්‍ය ප්‍රමාණයට අරන්වල් ගැනීමට තිබ්බ හොඳම කැපකිරීම වෙන්න පුළුවන් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් ධම්මික පෙරේරා කියන්නේ එයා කියන විදිහටම එයා ගණන් හදලා නම්බර්ස් වලට අනුව තමා එයා තීරණ ගන්න ඕනේ කියන එක එයා පැහැදිලිවම සඳහන් කරලා තියෙන නිසා මේක අපිට අනුමාන කරන්න පුළුවන්. මේකත් එක්කම ඔහු යටතේ තියෙන හේලිස් PLC කින් හරිශ්චන්ද්‍ර මිල් එකේ 40%ක කොටස් මිලදී ගන්නවා කෝටි 257කට ආසන්න වටිනාකමක් වේදම් කරලා. මේකෙන් අපිට වැදගත් දේවල් දෙකක් නිරීක්ෂණය කරන්න පුළුවන්. පළවෙනි එක තමා එකිනෙකට වෙනස් ව්‍යාපාර දෙකක් ඔහු මෙතනදී තෝරගන්නේ. දෙවැනි එක තමා කමර්ෂල් බැංකුවේ කොටස් වලින් ලැබිච්ච මුදල් වලින් ඔහු භාගයකටත් අඩු සංඛ්‍යාවක් තමා මේ හරිශ්චන්ද්‍ර මිල් එකේ කොටස් මිලදී ගන්න ඉන්වෙස්ට් කරලා තියෙන්නේ. ඉතුරු භාගයේ බොහෝ දුරට ඔහු දැනටමත් අප්‍රසිද්ධ ඉන්වෙස්ට්මන්ට් එක කරලා ඇති. එහෙම නැත්නම් ඉදිරියේදී ලංකාවම හෙල්ලිලා යන්න පුළුවන් ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න බලාගෙන ඉන්නවා වෙන්න පුළුවන්. මොකද ධම්මික පෙරේරා කියන්නේ ධම්මික පෙරේරා නිසා. අපිට එන ලොකුම ප්‍රශ්නේ තමා ඇයි ධම්මික පෙරේරා මේ බැංකින් සෙක්ටර් එකෙන් මාරු වෙලා F&B එහෙම නැත්නම් ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් සෙක්ටර් එකට මාරු වුණේ කියලා. ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් කියන්නේ ආර්ථික අපහසුතා තියෙන අවස්ථාවල වුණත් ලොකු ඉල්ලුමක් තියෙන සෙක්ටර් එකක්. දැන් තමා මේ වීඩියෝ එකේ වැදගත්ම ටෙක්නිකල් ස්ට්‍රැටජිකල් පාර්ට් එක පටන් ගන්නෙ. ධම්මික පෙරේරා වගේ අයට තමා ස්ටොක් මාකට් එකේ කොන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ටර් කියන්නේ. ඒ කියන්නේ කොටස් 100ක් තියෙන ස්ටොක් මාකට් එකේ කම්පැනි එක එක කොටසකින් එක තීරණයක් එක ඡන්දයක් නියෝජනය කරනවා. 50%කට වඩා කොටස් තියෙන කෙනෙක්ට කම්පැනියේ තීරණ ඍජුව පාලනය කරන්න පුළුවන් වෙනවා. ඉතින් මේක තමා සරලවම කොන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ටර් කියන්නේ. ඉතින් මේ කොන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ටර්ලා තමා මහා පරිමාණයෙන් ස්ටොක් මාකට් එකේ කොටස් මිලදී අරගෙන ඒ කම්පැනි වල තීරණ වලට ඍජුව බලපෑම් කරලා එහෙම නැත්නම් අකාර්යක්ෂම කම්පැනි කාර්යක්ෂම විදියට වෙනස් කරලා විශාල ලාභය උපයන තත්ත්වයට පත් කරන්නේ. දැන් ඔයාලා වැරදියට තේරුම් ගන්න එපා හරිශ්චන්ද්‍ර මිල් එක කියන්නේ අකාර්යක්ෂම කම්පැනියක් කියලා. ඒක දැනටමත් විශාල ලාභ ලබන කම්පැනියක් වගේම ඔය තියෙන තත්ත්වයටත් වඩා වැඩියෙන් ලාභ උපයන්න පුළුවන් කියලා හිතපු නිසා වෙන්න පුළුවන් ධම්මික පෙරේරා මේකේ කොටස් 40%කට වඩා පර්චේස් කරලා තියෙන්නේ. තවත් අපිට අනුමාන කරන්න පුළුවන් ක්‍රමයක් තමා ධම්මික පෙරේරා වගේ කෙනෙක්
ස්ටොක් මාකට් එකේ තියෙන කම්පැනි එකක කොටස් මිලදී ගත්තාම එයා මොනවත්ම උපාය මාර්ගික ක්‍රමයක් මොනවත්ම දෙයක් ඒ කම්පැනියට කරන්නේ නැතුවම අදාළ කම්පැනියේ ස්ටොක් ප්‍රයිස් එක ඉහළ යන්න පුළුවන්. එතනදී ධම්මික පෙරේරාට පුළුවන් වෙනවා එයා මිලට ගත්ත ගානට වඩා වැඩිපුර කොටස් ටික විකුණලා ලාභ ලබා ගන්න. මේකට හොඳම උදාහරණය තමා දැන් එයා හරිස්චන්ද මිල් එකේ කොටස් අරගෙන තියෙන්නේ 3300කට වගේ ගානකට. අද වෙනකොට හරිස්චන්ද මිල් එකේ කොටසක වටිනාකම 7400කට වගේ ඇවිල්ලා තියෙනවා. තවත් අපිට අනුමාන කරන්න පුළුවන් එකක් තමා ධම්මික පෙරේරා සහ එයාගේ ඇනලිසිස් ටීම් එක හරිස්චන්ද මිල් එකේ ඇනුවල් රිපෝට් අනිවාර්යයෙන්ම ඇනලයිස් කරන්න ඇති. ඉන්වෙස්ටර් කෙනෙක් සාමාන්‍යයෙන් බලන දෙයක් තමා එයාගේ ඉන්වෙස්ට්මන්ට් එකේ රිකවරි ටයිම් එක. ඉතින් ඔයා රුපියල් 100ක් ඉන්වෙස්ට් කරනවා නම් රුපියල් 100 නැවත ඔයා රිකව කරගන්න කොච්චර කාලයක් යනවද කියලා එක ඉන්වෙස්ටර් කෙනෙක් අනිවාර්යයෙන්ම බලනවා. ඒකේ කාලය වැඩි වෙන්න ඉන්වෙස්ටර් කෙනෙක්ට ඒක පාඩුයි. කාලය අඩු වෙන්න ඉන්වෙස්ටර් කෙනෙක්ට ඒක ලාභයි. ඉතින් මේ සයිකොලොජි එකත් එක්ක අනිවාර්යයෙන්ම ධම්මික පෙරේරා වගේ කෙනෙක් මේ ඇනුවල් රිපෝට් එක ඇනලයිස් කරන්න ඇති. ඉතින් හරිශ්චන්ද මිල් එකේ ටෝටල් ඇසෙට් එකට අදාළව එයාගේ ඉන්වෙස්ට්මන්ට් එක රිකව කරගන්න යන කාලය ඔයාලට මේ තිරේ දිස්සෙන විදියට අවුරුදු 18ක් වෙන්න පුළුවන්. ඉතින් අවුරුදු 18ක් කියන්නේ මේක ඉතා ලොකු කාලයක්. ධම්මික පෙරේරා කියන්නේ මේ වගේ ගොඩක් ව්‍යාපාර දියුණු කරපු කෙනෙක් වගේම මේ වගේ අවදානම් අරගෙන වින් කරපු කෙනෙක්. ඒ වගේම කොටස් වෙළඳ පොලෙන්ම මේ වගේ වෙනත් ශ්‍රේෂ්ඨ වලට ඇවිල්ලා ඒ ශ්‍රේෂ්ඨය අතික්‍රමණය කරපු කෙනෙක්. මේ නම්බර්ස් එක අපි නොදැක්ක මැජික් එකක් මේ හරිශ්චන්ද මිල් එකේ දැක්ක නිසා වෙන්න පුළුවන් මේ කොටස් මේ විදිහට මිලදීගෙන තියෙන්නේ. මේ ඉන්වෙස්ට්මන්ට් එකට අවුරුදු 18ක් වගේ ලොකු කාලයක් රිකවර් වෙන්න යනවා නම් ධම්මික පෙරේරා වගේ කෙනෙක් කොහෙත්ම මේකට ඉන්වෙස්ට් කරන්නේ නැහැ. ඉතින් මේ ටෝටල් ඉන්වෙස්ට්මන්ට් එකම අවුරුදු 3ක් 4ක් වගේ ඇතුළත කවර් කරගන්න ඔහුට අනිවාර්යයෙන්ම සුපිරිම ප්ලෑන් එකක් ඇති. මොකද හරිශ්චන්ද්‍ර බ්‍රෑන්ඩ් එක කියන්නේ අවුරුදු 73ක් පරණ එකක් වගේම ඒකේ විශාල බ්‍රාන්ඩ් ප්‍රමාණයක් තියෙනවා. මේ කාරණාත් එක්කම හරිශ්චන්ද්‍ර එකේ ඇනුවල් ප්‍රොෆිට් එක මිලියන 253 තුන් ගුණයකින්වත් වැඩි කරගන්න එයා ගාව සුපිරි ප්ලෑන් එකක් ඇති. ඉන්වෙස්ට්මන්ට් එක අවුරුදු අඩුම තරමේ 5කින්වත් කවර් කරගන්න පුළුවන් වෙන විදිහේ. ඇත්තටම දියුණු වෙන්න ධනවත් වෙන්න ඕන නම් ට්‍රෙන්ඩ් පිටිපස්සේ නෙවෙයි යන්න ඕනේ. ඔයා දන්න ස්ට්‍රැටජි එක පිටිපස්සේ තමා ඔයා යන්න ඕනේ කියන දේ මේ සිදුවීමෙන් අපිට තේරුම් කරලා දෙනවා. ඔයාටත් මේ වගේ දේවල් වටිනවා නම් ලයික් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න කියන ගමන්ම ගිහින් එන්නම්. සුබ දවසක්.